ගණන් ගන්න නැතුව ඉන්න පුරුදු වෙන්න. එය මට ජීවිතේ ලැබුණු හොඳම අවවාදය. අපේ ජීවිතේ අපි ගොඩක් වෙලාවට කරන්නේ වෙලාවක් වෙන් කරන්න අවශ්‍ය නැති, සිතුවිල්ලකින්වත් හිතන්න සුදුසු නැති අනවශ්‍ය දේවල් ඕනවට වඩා හිතට අරගෙන ඒව ගැන වද වෙන එක. ඉතින් අපි අනවශ්‍ය දේවල් ගණන් ගන්න නැතුව ඉන්න තරමට අපිට සතුටින් ඉන්න පුළුවන් කියලා ඔයා දන්නවද? ඒක නිසා හිත රිදෙන දේවල් වැඩිය ගණන් ගන්න එපා. සතේකටවත් මායිම් කරන්නත් එපා. ඒවට ඔයාගේ හිතේ ලොකු තැනක් දීලා ඒ වෙනුවෙන් ඔයාගේ වටිනා කාලය කැප කරන්න හිතන්නවත් එපා. ඔයා ඔයාගේ ගමන යන්න. නිතර ඔයාගේ අරමුණ සිහිපත් කරන්න. ඒ වෙනුවෙන් කැප වෙන්න. ඒ වෙනුවෙන් වැඩ කරන්න. වෙනදට වඩා ශක්තිමත්ව ඔයා ඔයාගේ ගමන යන්න. සතුටින් හිනා වෙලා ඉන්න. දවසක ඔයාට පුළුවන් වෙයි ඔයා ගැන ගොඩක් සතුටු වෙන්න.